ඔයාලා ඇයි බනින්නේ? අර ඝාතන කරපු ළමයි අර දැන්නම තාත්තාව අම්මාව ඇයි බනින්නේ? ඔයාලා බනින්න ඕනේ. අනිවාර්යෙන් ඒ වගේ කට්ටියක අපි මොකද කරන්න ඕනේ? 26 එයා තාත්තලා අම්මාලාව ඝාතනය කරලා. දැන් ඒක මොනවද මගුලයේ මේක කර්මය දන්නේ මචං. ඒක මොකද්ද? අපේ රටවල ඒ වගේ එනවද? ඉතින් අපේ රටේට ඒ වගේ ප්‍රශ්න ඇයි එන්නේ? පොඩි කාලේ ඉඳලා ඔයාලා ළමාය ඔයාලා මොකද බලන්නේ? ඕන දෙයක් දීලා ඔයාලා ළමායව ඔයාලා එප්පයි කරනවා. ඒක තමයි ළමයිලා උඩ ගිහිලා එයාලාට තේරෙන්නේ නෑ. එයාලාට තරහ නම් ඊට පස්සේ එයාලා ගහනවා. ඊට පස්සේ මොන වුණත් ඔයාලාට ගහනවා. ඒ වගේ ඔයාලා පොඩි කාලේ ඉඳලා එයාලාට කට්ටක් මොකද්ද දුකයි මොකද්ද ඒ වගේ ඔයාලා තේරුම් කරන්න ඔයාලා කියලා දෙන්න. ඉතින් ඔයාලාගේ ප්‍රශ්න තමයි ඒ වගේ ළමයිලා ඒ වගේ මරන්නේ. අනිත් එක ඔයාලා ළමයිලා මොකද කරන්නේ? කාටද ඔය එයා යාළු කරන්නේ? කාටද මොනවද ඔක්කොම ඔයාලා හොයලා හොයලා බලා ගන්න ඕනේ. හොයලා බලලා එයාලාට මොන හරි ට්‍රීට්මන්ට් එක දෙන්න ඕනේ. නැත්තම් ඒ වගේ තමයි ගොඩාක් ප්‍රශ්න එනවා. ලංකාවට දැන් ඔක්කොම ප්‍රශ්න ඇවිල්ලා අනිත් එක Facebook එක ලයිව් එක මරනවා, අනිත් එක දැන් මරාගනවා, අනිත් එක පොලිස් සාජන් ළමායක දූෂණ කරනවා. ඒ වගේ ගොඩාක් ඔක්කොම ප්‍රශ්න එක. ඇයි අපේ ළමායලාක දරුවා හදන්න බෑ ඔයාලා. හදන්න දන්නේ නෑ. ඇයි පොඩි කාලේ ඉඳලා ඔයාලා ඕන දෙයක් දීලා ළමාය එප්පේ කරනවා, ඒ වගේ නාස්ති කරනවා. ඒ වගේ හදාගන්න එපා ළමායට කට්ටක් මොකද කියලා තේරුම් කරලා දෙන්න. ඉතින් කොහොමද සල්ලි එක එකතු කරන්න කියලා දෙන්න. හැමදාම සල්ලි ඉල්ලනකොට පොඩි කාලේ ඉඳලා මුකුත් දෙන්න එපා සල්ලි එක. එයාලාට සල්ලි එක ඔයාලා හිතන්න එපා ළමායක අපි දුක් කට්ටක් නැතුව අපි බලා ගන්න ඕනේ. කට්ටක් මොකද්ද කියලා තේරුම් ගන්න තියලා දෙන්න ඕනේ. නැත්තම් ප්‍රශ්නයක අනිවාර්යෙන් ඔයාලා මොකද කියන්න කොමන්ට් එක ඒ වගේ හරිද මොනවද එයි ලංකාවේ ඇවිල්ලා ඇයි ඒ වගේ ප්‍රශ්න එනවා කියලා කොමන්ට් කරන්න. මේක වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයාර් කරන්න. අනිවාර්යෙන් අනිත් කට්ටියට තේරුම් කරනවා.